ගැන තිබ්බ විස්තර කෝ අද අත් වුණ හැමදේම තිත්ත මූණ තැන්වල ජීවිත අන්තිම අඟලවත් ඉවසුම් නැති මට තප්පර ගානකටවත් උඹලගේ බොරු අදහස් මම අහන්නේ නෑ තව. උකසට ගිය ඔක්කොම හීන ටික සින්න ඕනේ කොලේට මටම පේන මානේ දෑතට හය අරගෙන මම ආයේ එන ගොඩ හදන්නේ දූලි අපායේ. තනිකම වගේ තොටියේ නැති ඔරුවේ අවසානයේ දකින්නේ මටම ලියපු පෑනේ. හදවත ඉරි තරලා වගේ කතරේ වතුර හොයන මුව මමඩු සාගරේ. සක්කර වට්ටන් හින්දා නෑ මං මත් කරගත්තේ ඇස් දෙක තිස්සෙම රෑ මං දැක්කේ මගේ හීනෙට මාවත නැතර නැති වුණත් අපි ඉන්නේ බං පාඩුවේ. හිත අස්සට අරගෙන වත්තන් ළඟ අත් දෙක දන්නවා කෑවකට ඕන දෙයකට ගැලපුණේ මට ඉන්න ඕන හරි තැන කනට පද්දන් උන්නේ මම ලෝකෙට තියෙන රඟේ. කටු කාගෙන ජීවිතේ නැගිට 5000 වෙන එපා කාගේ කවුරුවත් මට වැරදුණු දා මට හිටියම කාලයක් විඳ දුක හිතේ හිර කරන්. හදවත මගේ හීන පොදි පෙතප ගිය මගේ පාරේ නිමාව දකිනකන් විඩබර තැන් තැනට සංගීතේ ඕනේ මధు විත අද නාඩි වැටෙනකන්. කරුමෙන් බැට කෑවා පොලිසිය වගේ ඉතින් මම දිව්වා. Yeah තේරුනේ පස්සේ හින්දා දයිවේලියෝ පිටුවල තිත මම තිබ්බා. නොදැකෙනි පැති දැක්කා හංගලා ලෝකෙට බොරු දිස්නයක් දුන්නා. වදසර වැඩි මන්දා බලගෙන යාළු සෙල්ලම මගේ අතේ හින්දා. සක්කර වට්ටන් හින්දා නෑ මං මත් කරගත්තේ ඇස් දෙක තිස්සෙම රෑ මං දැක්කේ මගේ හීනෙට මාවත නැතර නැති වුණත් අපි ඉන්නේ බං පාඩුවේ. හිත අස්සට අරගෙන වත්තන් ළඟ අත් දෙක දන්නවා කෑවකට ඕන දෙයකට ගැලපුණේ මට ඉන්න ඕන හරි තැන කනට පද්දන් උන්නේ මම ලෝකෙට තියෙන රඟේ. වෙලමදි අපි ලෝකෙට නවකම දුක වගේ කකුලට වේදන නාශක ජීවිතය අද මං අඳුරම කාලෙක ආමග පෙරළ මං කටු වගේ ආයක කරවටි දාගෙන අත පිටි යාළු පණ දෙන වගේ දඟලන්නේ බොරු දිය මාළු කල වයසට ආම නෑ කම නෑලු පටවන්නේ නඩු පිටින් ඇප දෙන්නේ හිත පාඩුවේ හිටියට වගේ මම නෑ අද මරාන යන්නේ පලිය රාන සමාජ විලාප දෙන්න උගේ කඩාන පපු මැදි කියාන එන මගේ මගේම තාලෙකින් බලාන හිටියා මේ එනකම් මේ වාරේ ජරාව නෑ එඩ ඌ අපි වසාරේ කපාන අපි ගිය ඇලේට වැදුනේ ගොනාට හුරුදක් කළ මේ කරත්තේ ගොඩගෙන මගේ ජීවිතේ උඩ යන කාගෙන ගියත් රොඩු බලන් ඉන්නේ වැටෙනකන් රඟපානුන්ගේ කටි තියන් දෙව දෙක නටවන්නේ අල්ලේ තියන් අපි කෙලවන්නේ හෙටටත් තියාගනි හැම එක අත තුරින් ගානට කාගේවත් ළඟ නෑ හොඳ හිත ජාමෙට පෝරගේ අත ළඟ තියන් අපි සාදෙට 16ක් වෙන්නේ පණුන්ගේ කතාවක. සක්කර වට්ටන් හින්දා නෑ මං මත් කරගත්තේ ඇස් දෙක තිස්සෙම රෑ මං දැක්කේ මගේ හීනෙට මාවත නැතර නැති වුණත් අපි ඉන්නේ බං පාඩුවේ. හිත අස්සට අරගෙන වත්තන් ළඟ අත් දෙක දන්නවා කෑවකට ඕන දෙයකට ගැලපුණේ මට ඉන්න ඕන හරි තැන කනට පද්දන් උන්නේ මම ලෝකෙට තියෙන රඟේ. බොරු සක්කර වට්ටන් හින්දා නෑ මං මත් කරගත්තේ ඇස් දෙක තිස්සෙම රෑ මං දැක්කේ මගේ හීනෙට මාවත නැතර නැති වුණත් අපි ඉන්නේ බං පාඩුවේ. හිත අස්සට අරගෙන වත්තන් ළඟ අත් දෙක දන්නවා කෑවකට ඕන දෙයකට ගැලපුණේ මට ඉන්න ඕන හරි තැන කනට පද්දන් උන්නේ මම ලෝකෙට තියෙන රඟේ. වැළඳගත්ත ඉපදෙනකොට නැති බැරි කම ගොඩක් කෙලවගත්ත හැම තැනකම තිබ්බ උඩින් නම මගේ කොපි කරේ නෑ කවුරුත් උඹ වෙන්නේ මම සම කරන්න පිස්සුද උඹලට මාව. ඇයි උඹ වෙන්නේ මම සම කරන්න පිස්සුද උඹලට මාව. හැමෝම කරන්නේ රංගපෑමක් අවස්ථාව අනුව. ඔව් මම වාරේ මගේ එනතුරු මග බැලුව. ඉවසු ගොඩක් දෙන්න මගේ වෙලාව අනුව. මතක් වෙන්න ගොඩක් උන්ට මාව මග හැලුව. දියුණුවේ මග පොඩි කාලේ ගැව දන්න ඒත් පිළිගත්තා මම ඇගේ සුන්දර අන්න ලෝකෙ දෙවිවරු වගේ මුල් ගුරුවරු වුණ. අම්මයි තාත්තයි තමයි පන්න ගොඩක් අතපසු වුණ. මේක මගේ තැන මුල ඉඳන් පැල වුණ. එකට ඉඳලා යටින් කපන උන්ව අඳුරගත්තා මම පිනි ජම්බු නැති කාලේ මේක අඹ වාරේ මල් සින්දු හැල කොල්ලෝ අත රැප රජ වුණ. මචං දුන්න පොළු පාර මගේ කැරකෙන තනුවට කොල්ලෝ ගත්ත මට හූ කිව්වා නරි වෙනුවට ගිහපු කෑල්ල දැකලා මාව තාම හොට්ටු පෙරුවට. ඕල් මතක ඩිලීට් කරා උඹ මගෙන් යනකොට ආදරය සූම් එකක් මම ඩේටා කාඩ් එක කෙල්ල කියන වෛරස් එකේ මම වෙන මාක්ස් එක කාලේ කාපු වොච් එක අතැරුණු කැච් එක මිස් වුනේ මැච් එක ලිස්සන බං පිච් එක. උන්න ලොකු උන්න බොරු ආදර කැස. මගේ ලක් එකේ අඩිය අඟලටම බැස. අහිංසක කෙල්ලෝ යන්න එපා දැක්කම ගස. ජරා කෙල්ලෝ ගැන කිව්වේ මම උන්න නිසා පිස වගේ. ජීවිත ලොකුවට පැරදුණු තැන ගොඩක් කෙටි වගේ ජල බින්දු රැඳි අග තන. දින දින දියුණුවටම යන ගොන්කම සමහරු කිව්වා වටිනවා පස්සේ ආපු අන්න. අතට ගත්ත දේවල් කටට දාගන්න බැරි හැත්ත. කියවනකොට ආන් ඉන්න බැරි ඒවා තමයි ඇත්ත. පොත සුදු උඹගේ ඇතුළ කළු නැත. අඩ ගුරු තුඹ සතර කළු මැණික් කැතද. අල්ලන්න එපා ලොකු අතු ඒවැ මැද කුණ වගේ ගත ගමන් පෙත උඹේ බහිනවද උන. මං අවංක වෙල ලොකුවට කෙල උන. උඹට තේරෙන්නේ නැති මගේ ආදරේ වගේ චීන උන. දැන් උඹට මම මේ කප් එක අවුල්ද? යකෝ උඹත් ඇඳන් ඉන්න ඩෙනිමක් මාත් ඇඳන් ඉන්න ඩෙනිමක්. මිනිස්සුයි බං ඇඳුම් හදන්නේ, ඇඳුම් මිනිස්සුන් හදන්නේ නෑ. ගීතේ වරදගත්ත මම වැටෙන ආයෙ බිමටම අත දෙන්න කවුරුත් නැහැ මගේ තනියට වැරදුණු දැන් ජීවිතේ ආයෙ හදගෙන නැගිටින්න හදන්නේ මං ලෝකෙත් හොලගෙන. බලකපාන මගේ පූරෝලා හිටියට කාලය විසඳයි කොද යන්නේ දිගටම. උදේ පන්දර නැගිටින්නේ වලාකුළු මැද්දේ මට මාවත් අඳුර ගන්න බැරි හැත්තේ සිතුවිලි පොර බැඳී යන එක පැත්තක් මන ලෝකේ ජීවත් වෙන්න මම ආස දරුවක් සතුට හීනයක් දුක නම් හැබෑවක් කකුලෙන් ඇදපෙවුන්ට බුදු සරණ යායේ වටපිට ඉන්නවුන් කටි වෙන්නේ බොසක් මම මැරුණ දාට ඉන්නේ මම මගේ සොහොන එකට ඉඳලා පුකට කොටන ඇවුන්ට කියන්නේ සයිලන්ට් එක ඉන්න බයකට නෙවෙයි යන්නේ හතුරු කවුද මිත්‍ර කවුද අඳුර ගන්න බැරි තාක් උඹලට වරදි දවසක රිදෙයි උඹලා කාටත්. පිනිවැස්සට නිවන්න බෑ ගිනි යමුණු හිත. හෙට කඳුලින් අස් ඔත මරු කත. සල්ලි ගොල්ල ළඟ දින වෙන නිරුවත ගලවන උන් රාගයෙන් වෙලාගෙන වත. කෙටු වැඩි නිසා පාර යද්දි කිව්ව පංකොල්ල. කිසි කමකට නැති පරිණත හිත්වල. අන් සමනලය වෙන දල්වෝ කෑවේ මල් කොළ. බඩගිනි උණු සිං එයා දැරුවම් බිම අල. ටික ටික කැරකෙන මේක තනි ලෝකයක්. බොරුවට රවටුණු ආදරේ පණු රෝගය. සැකයයි නිතරම හිත යට භීතිය. පුට් ගාලා නලවුණු රැප එක යාගය. ලොකු වුණත් ලොකුවට නැති බැරිකම. හැකියාව යව උඩටම මුලි තිබ නම. අපි කරන්නේ බොරු නම් මේක නිතරම. ඇයි හොයන්නේ බොරු සතුටක් විතරම. යුඩාස් ප්‍රොඩක්ෂන් කළුවලාවේ රිදී රේඛා වචනය සුදු සිතුවිලි කළු. Matrix Records. Back with another banger. මේක කැරකෙන පොඩි රවුමක් මට නැගිටින්න දුන්න එකේ කරුවක්. නවතින්නේ මම මැරුවත් මගේ හීන වෙන වෙන හදවතේ තරුවක්. මට අත දුන්නු හැම එවුන් මතකයි. කටින් සුබ කියලා හිත දන්නේ ගැහුවේ හෙන විතරයි. තනියට උනේ මට මම පමණයි. ඉන්න ආස කළුවරේ ඒක මගේ නිවනයි. පොඩි කාලේ ඉඳන් දුක් වින්දා. හදේ දුක නිවා ගන්න මම බුදුන් වැන්දා. මම උඹලගේ පපුවට රිංගා. ප්‍රශ්නවල උත්තර හාරලා හෙව්වා. වැරදුණු එක තැනක් මට ප්‍රේමය. හැබැයි මම පිස්සෙක් වගේ හෙව්වේ නෑ කාමය. හැමදේම තේරුම් යද්දි ගත වෙලා කාලය. මොන දෙයටත් වැඩි මගේ අම්මගේ ආලය. ඔය ගොඩක් එවුන් මගෙන් ඇහුවේ උත්තර. අනේ මට තේරෙන්නේ නෑ බං උඹලා අහන ප්‍රශ්නය. මාව ප්‍රශ්න කරන්න කලින් මුලින් හැරිලා බලහන් හැමෝම අඳුරු කළ අතීතය. මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැළතේවි රසෝගෙන් පාපී හැඟුම්. සංසාරේ මා පැතුවම දේම අන් සතු හෙව්වේ සිනා මුසු මවගේ සෙනේ. ඔය ප්‍රශ්න ගොඩ ඒවා මට මොනාද? මම ඒවා මෙතන කිව්වනම් උඹ අඬනවා. ඔය කවුරු කිව්ව දේවල් මට කළාද? උඹ ගැහුව ගල් වලින් මාලිග මම හදනවා. උදව් කළේ බිල්ලට තියලා මගේ පණ ඒවා කෙරුවට තියලා ගහන්න මාව හම. මට වෙන්න ඕනේ කාටවත් දැන් නම් සම කවදක හරි ගෙනියන්නේ උඩටම නම.. මට වැටුනොත් ඉවක් හරි උඹගේ සැකයක්. ප්‍රවීණයෙක් මමත් හැරෙන්නකොට වටයක්. උදව් නෑ කසි වසි බලන් හෙන ගැහුවත්. ඕනි වුණොත් කියපන් ගලව දෙන්න පපුවක්. මට තහනම උඹ දන්නවද මේක සිනමාවක් මම චරිතයක් අරන් එනවා නම් යන්තර මන්තර මම උඹලට දෙන්නේ වරුවක්. කවුරු කිව්වත් මට ගැහුවත් මේක තමා මගේ රටාව. ඔය නරි නාවල ගොනු මරවල අමතන්නේ මම සභාව. ඔව් හති දාගෙන බැට කාගෙන දුවන එකම පිම්මෙන් මම ඊළඟ පාර දෙන විචාර කවත් මනින්න බෑ මිම්මෙන්. සල්ලි හරහට ප්‍රශ්න වෙලහට විසඳලා පැය භාගෙන් කට තිබ පළියට කියවන උන්ගේ උතුපත අපායෙන්. මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැළතේවි රසෝගෙන් පාපී හැඟුම්. සංසාරේ මා පැතු හැමදේම අන්සතු හෙව්වේ සිනා මුසු මවගේ සෙනේ. Yeah. Double R. ඒක මුන්ට පිස්සු නැත්තම් මට සයිකෝ. Dealer Beats Music. හුදකලාව සමාන පිහි ඇනුම හොඳ කරලම අහන්නෙම බැනුම. ඇයි හදවතින් ගත්තේ තීරණ වරදින බව දැනගෙන අහන්නෙම බැනුම. තනිකඩකම සැප සතුට දුක දෙකම එක තැන. මගේම පැමිණිලි තනියම විසඳන නොගැලපෙන නම් ගලපන හොයන්නේ මග ගැලවෙන. අපි කළ මදි පින් ලබන්න දෙව් ලියන් ඉන්න අස මගේ ලෝකෙ තනියෙන් ඇස් පියන්. තරු කඩන් වැටේ යහසින් හිතනවා පැතුමක් රහසින් මං ඇස් පියන්. ඇයි මට නියඟ මට නැද්ද වැස්ස? හදවත ගඟක් පතුලටම බැස්ස. නවතිමි දවසක හැමදේම දැක්ක. තනි වෙමි ඒ දවස සිතුවිලි එක්ක. යා මගේ ගමනේ සිතියම මගේ ඔළුවේ ඇඳි. කරා මං පමණට වඩා කතා දැන් ඇති. කරා මං උදව් පුළුවන් විදිහට හැමෝටම ලැබේවි මට ඒවා හොඳ හිත පසුවට. හිනවයි වැදගත් මට කවදාත්. එදා වගේමයි අදත් මම තවමත්. මිතුරොත් වැදගත් හමු නොවුනත් අමතක නොවන මතක හැමදාමත්. මම කිව්වා ගී මකා ගන්න තනි වෙරළට වෙලා හුදකලාවෙම තනි වී සීතල රෑ තාම නැත නිම වී ඇසෙවිද ගයන ගායනාව සොඳුරි. මම හොයනවා මාව හැමදාම නැති වෙලා නැහැ තාමත් වැරදීම මටත් හීන තියෙනවා ඉවසීම පරණ කතා ඉවරයි තිත නැවතීම. Yeah. 7 Dealer Beats Music. අන්ධකාරේ මා ගෙවේ කාලේ දැන් හිතින් තැවෙයි මා. තාමත් පාරේ මා ඉතින් ආලේ දැන් පස්සේ තබමා. මා යන්නම් කවුරු නැති ලෝකේ ඇවිදා මම හතිදා පම වෙලා දෝ. නැත සතුට දිවි කතරේ කොතැන හෝ. මෙසේ ගෙවේ දැන් ජීවිතේ උදව් කරා මං කාටත් කෙසේ හලන්නේ මේ විතේ එපා වෙලා මං අද තියෙන දැන් මට මම විතරයිනේ හැංගෙන්නේ තාමත් අන්ධකාරේ මා අන්ධකාරේ මා. කවවත් සම්බන්ධ කරගත්තේ නෑ ළඟ හිටි අය වෙනස් වෙදි මා පාඩුවේ කැපුණේ යාළුවෙක්වත් නැත ළඟ.. ගාලා බං. විසකුරු ජීවිතේ හෙමිට වෙනං ඈත් මං. ප්‍රශ්න තිබ්බත් අඩියට මම පාගා. කාගේවත් ළඟ දැන් කළේ නෑ කම්පාත් මං. ළඟ හිටිය අය ගිය හිත පාරා. මනුස්සකම දැන් තියගන්න රස්නෙට. විසඳුම් ලැබෙන්නේ නිසකව ප්‍රශ්නෙට. දිනක ඔබද මමද මේ පොළවට පස් වෙලා යයි ඩෝ. අන්ධකාරේ මා ගෙවේ කාලේ දැන් හිතින් තැවෙයි මා. තාමත් පාරේ මා ඉතින් ආලේ දැන් පස්සේ තබමා. මා යන්නම් කවුරු නැති ලෝකේ ඇවිදා මම හතිදා පම වෙලා දෝ. නැත සතුටා දිවි කතරේ කොතැන හෝ. එක තැනක අගය අඩු ආයෙම පැමිණ සතුටක් තිබෙන තැනක විඳපන් ජීවිතේ සැරට කලකිරිලා නම් අවසානයේ නිහඬව විඳ දරා ගනින් බ්‍රෝ දරා ගනින් යෝ. වෙනස් වෙන මිනිස්සු එක පාරක් නැසුවා ගණන් ගන්න එපා කවදත් ඉසයි හොඳ මූණ පෙන්නන් කරයි නොහොම්බින්න දේවල් වැඩි පාරක් ළඟ හිටි යාළුවෝ දැන් කෝ යාළුවෝ දැන් කෝ. මල කරගෙන යදිම පාරේ විසටමයි ඇදුනේ තාලේ. පිට පිට ආව ප්‍රශ්න දැන් මටම හඳ ගාවම ගෙවෙන්නේ තාලේ. එක එක ආවාත් මම විශ්වාස කළා දැන් කාවා දුන පාවා මාව කාලා ඔලු පාගා තව පිසෙක් කලේ මං මරක් වෙයි ඒ කාලේ උන්න සිද්ධි. ආතතියේ මම ඇඳේ රූප බිත්ති වල මගේ විත්ති බලන්න කවුරුත් එද්දි දොර වැව්වා මම ඩෝ. අන්ධකාරේ මා ගෙවේ කාලේ දැන් හිතින් තැවෙයි මා. තාමත් පාරේ මා ඉතින් ආලේ දැන් පස්සේ තබමා. මා යන්නම් කවුරු නැති ලෝකේ ඇවිදා මම හතිදා පම වෙලා දෝ. නැත සතුටා දිවි කතරේ කොතැන හෝ. ලාදලු බෝපත් සෙමින් සැලෙන සේ යශෝධරා දේවී. NNW on the beat. වාවන් බැරි තැන රහසේ හැඬුවා පෙර සංසාරේ ඇසුර මතක් වී. ඒ සංසාර කුල යුවතිය කියය පිරිසිදු බෝසත් කුමරුගෙන් එහා නෑ කිසි කෙනෙක්ම දුටු බුදු වෙන්න පෙර හැම ආත්මෙකම හමු වුණු ඇය උතුම් ලඳ යසෝදරා ලෙස පිදුම් ලැබූ මව කිය රාහුලට උතුම් වුණ දියණිය කිය සුන්දර අමිතා දෙවිට ලද බිරිඳයි බෝසත් කුමරුගේ හැම සසරෙම ගුණ මහිමට ළඟින් තියනවත් කතා නැත. හැර යද්දි සිදුහත් ගිහිගේ මහ රැක තෙතුන් අශෝකයේ නැගේ පිවිතුරු දැස බුදු වී වඩිද්දී ඇය දිගු කර දෑත අන්න පුතේ වඩින්නේ සමිඳු පිය රාජ්‍ය දීපංකර බුදු සමයේ සුමිත්‍ර ඇවිනා කරන්න පැතුවා ඇමි සංසාර චාරිකා ගෞතම බුදු වන තුරා ළඟින්ම රැඳිවා සඳ කිඳුරු උමග වෙසන්තර තව ජාතක. ඇලී සෙමේ සිත සැලී හඬන විට දැකී දෙපා ළඟ යශෝධරා වූ සිතී නිවන්ව සාධුකාර දී නිවී පහන් විය උදෑසනක් සේ. ලාදලු බෝපත් සෙමින් සැලෙන සේ යශෝධරා දේවී. වාවන් බැරි තැන රහසේ හැඬුවා පෙර සංසාරේ ඇසුර මතක් වී. සිදුහත් උප්පත්ති සමගම ඇගේ උපත සිදු වුණේ වසර මැද වෛශාඛ මසක රණේ නඹන ලද පිළිමයක් බඳු රුවක මෙවන් අසිරිමත් බවක් නැති බෙවෙන ලඳක අභිනිෂ්ක්‍රමණය කර යද්දි වන වදුලේ තනි විය ඈ පුතු රාහුල රජ මැදුරේ සෙනෙහසේ මහිම කියන්න හද ගැඹුරේ ගත කළ තපස් ජීවිතය පින්බර මවුනේ බිම්බරුවක් මෙන් රුව අලංකාරයෙන් පිරි ඒ වචනෙට තිතිරුව වගේ ඇගේ කිරි ලෙන කුලේ ඉඳන් පහන් ටැඹක් වෙලා සිටි හඬා සිප ගත ශ්‍රී පදයන් මුල වැටි. රජිනයග සය අනුලක්ෂ කාන්තා පින්කඳ පුදන්නේ උතුම් රාහුල මාතා. කරන්න අවබෝධ දුක දොම්නස් සාංගා ගිහි බව අත්හැර භික්ෂු ලොවට යාත්‍රා. පෙර භව පව ඇගේ නෑ කිසිම වරදක්. සංවරකමින් සිත කය වචන තිදොරක්. ගරු කළ ඇයට පවා මුනිඳු භගවා. වෙලා භික්ෂුණියක් ලැබුවා ඈ බව අරහා. ජීවිතේ මම වින්ද හැම දෙයක් කඩ හීන පස්සේ දිව්වා. මටම කිව්වා ජීවිතේ ම දුක් ගැනවිල්ලක් ම ලිව්වා. ගෙවිලා ගියා කාලේ ඇයි වුණා ඕක කාලේ. හැබැයි නොවන හීන පස්සේ දුවලා මහතිම මායාලයි. අඳුරු මතක නැගෙදි පේනවා මට අසුබ හීන. එළිය වෙද්දි හැමදා සතුරා හිටියා සතුටේ පීන පීන. හිනාව පාර එ දැවටි දැවටි මාරයා ළඟ පීන වයව ගයෝ කියෝ මාරයා ළඟ මම ඉඳගෙන තනිව ගමනේ ඇයි යන මේ මගේ අවසානයේ. පිටිපස්සෙන් ආවද මාන දැනුවත්ම කරුමේ අරුමේ ජීවිත ගෙව්වේ අයාලෙම දිව්වේ මට මම විතරයිම කියලා අවසානයේ දැනම ගත්තේ. අඳුරගත්ති මිනිස්සු වෙනස් එක යාළු අරුමය හැම දෙයිම පවතින්නේ කරන දෙයට අනුවය. උපරිමයට කාලේ ඇයි ඉඳපන් අවමය කවදාවත් සැලෙන්න එපා ගැලවුණත් අතපය. ජීවත් වුණම හරි මිනිස්සු ලෝකෙ ගැන දැනගෙන මම ඉන්නේ මගේ සීමාවන් මැනගෙන ආශ්‍රිත වාසාවක් නෑ පොඩි බැඳගෙන පඩ පඩි වල යට ගැඹුරක් දැනගෙන තිත කිව්වා මිදි මම නොදන්න ගති නාරි කියවිලි කටි බතල උඹ විතරයි හරි. මනස බර වැඩි නිසා දාගත්තේ නෑ වලි හම්බ කරන් කන්න කියලා ගැව්වේ නෑ නෑ යට බඩි. බෑම බොරදියේ මාළු පලක් නැත යාළු හිතේ පාළු අරින වාලු රැප අහද්දි මගේ හිත සැනසිලාලු විඳ දුක නිසා වැටෙන්න මගේ කඳුළු තනර තිරඟ කියලා තුනක් බැව්ව ලෝකය නිසා වෙල ශෝකය ඇති නිසා ක්‍රෝධය මගේ හිතේ නෑ කවදාවත් වෛරය ලියවෙයි දවසක දෛවය සරදම. පණ දෙන්න ළඟ ඉදි නැති තැන බැන වැදි එකට ඉඳන් ගින්දර දිය යටින් ගෙන යන රියල් මිතුරු පාපතර අඳුරගත්ත කවුද හතුරු කකුලෙන් ඇදලා බිමට දාලා එකට ඉඳලා ගැහුවා පතුරු විසිතුරු හැමදේම පසුවට විසකුරු බියකරු සිතුවිලි නිසා උඩු යටි කුරු දෙම පිපුණට අවසර බර වුණු මල වගේ ජීවිතේ මෑ හුස්ම තියන තුරු අන්ධකාර සමාජය නිසා වෙලා පරාජය සිතුවිලි අතරම තනි 24 පැය හිස් මිනිසා සමාන ඉස්ස නැති කවදය කරගන්න සබර මේ සිත මනෝකය පවට පිටති ලෙයට පනති ගොඩක් උන්ගේ මොලේ හිසට දිස ජීවිත නැසැති පවක පැටලි කැල්ල කැවලි ජීවන ගමනේ ඒ නැවති අතර මගදී හිතලා පතලා ගොතලා ලියලා කියලා කතාව නිම කරමි. I'm Mr. Mario, I'm මුල මතකේ කාට කුහක ගතියක් ඇති හිත හොඳ එකාට කවදා කැරකේ වැලේ බඹරේ කැරකේ වැලේ බඹරේ. උපතිදි තොටින් අරන් සැප සම්පත් ලොකු දේවල් නොලැබුණාට මනස් කන්ට රිදි රේඛා එද්දි කළු අඹරේ එද්දි කළු අඹරේ. ඇයි ඇයි කවුරු කවුරු සෙල්ලම් දාන්නේ එහා ලෝකෙන් ඇරෙනකන් දොර ක්ෂණිකව මාරයා ඇවිත් කතා කරයි. ආ කොල්ලෝ වර නෑයෝ බෙදාගන්නි බර පෙට්ටිය ගහන් යාවි කර දුන්නට පල්ලක් නෑ දැන් මොර මොන පොර වුණත් කොර කොර. සොච්චම් පඩිජා සොච්චම් පඩිජා කතර අරන් ගෙදර ගියා රබාගෙන ගෑණියන්නේ ගස්ස ගස්සා. අපේ බොස් නගන්නෙම දොස් ඒ තසේ වගේ නෙමෙයි මේවා දෙයියෝ දීපු රස රස. පෙනුම අති සෝභමාන මනුස්ස හම පොර බං ඇතුලේ මහ සෝන ලොක්කට බලේ පන පෝන ඡන්දේ තමයි යෝන රටේ හීන ගොඩක් හැඩයි රියැලිටි අඳෝනා. සල්ලි සල්ලි දෙයන්ගේ මල්ලි හොයන්න යලන්නේ ජල්ලි යලන්නේ ජල්ලි නතර වීමක් නොමැත මල්ලි උන් මත පිල්ලි යන්නේ දැන් එල්ලි යන්නේ දැන් ජීවිතේ. හොඳ කාලේ සල්ලි පස්සේ පන්න හති බං දැන් නම් ප්‍රමාදයි මලේ. මිනිස්සු දන්නේ වන්දන් මනස බන්දන් දෙයන්ගේ කොලේ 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 කොලේ. දැල්වෙන එල්ලි පන්දන් නිවෙන්න අන්දන් පිළිගන්නේ මොලේ. මිනිස්සු දන්නේ වන්දන් මනස බන්දන් දෙයන්ගේ කොලේ. මනින හොඳ නෑ අඳින සලුවේ මිනිස්සු. ඇතුළ ගිනියම්බ පිටතින් ඔළුවෙන් හිනැසු. තමට තමම පමණක් පිහිට පිනිසු. ගිනි ගත්තොත් හිතේ තකන්න සුළුවෙන් පිලිසු. අපි දනි කවුරු දාන මරිසි පාටි කිව්වෝ කොල්ලෝ බර ගාන කිපසේ යටේ සත පහ නැති දාට යාළුවෝ මිසේ. පාඩ මතින් පපු පදන් ඉඳ පාළුව නතින් නා පාළුව නතින්. මුල මතක කාඩ කුහක ගතිය නැති හිත හොඳ එකාඩ කවදත් කැරකෙවැල්ල බඹරේ කැරකෙවැල්ල බඹරේ. උපතිදි දොතින් අරන් සැප සම්ප ලොකු දේවල් නොලැබුණාට මනස කද රිදි රේඛා එද්දි කළු අඹරේ එද්දි කළු අඹරේ. ඒයි ඒයි මලේ නිවාඩු නං කෝස් එකේ ඩේලි වැඩෝ ඇල්ලේ. වගියෝ අත නැත වාර්තා වෙනව ඇල්ලේ. සාතරේ කියන්න. නම දැක්ක ගමන් කෑලේ තුන් ලෙවල් අපුක තිබ්බ හැම ලෑල්ලේ මොළය විසින් අඳුරු බලවේග වළක්වයි යම්බුනම නිදහසට කරුණු දක්වයි. ඩිස් කළ පළියට හැම කබටම නෑම රිප්ලයි මිස් කෝල් ගොඩ ෆෝන් එකේ ට්‍රැෆික් සප්ලයි. මේක ගැන නෑ බොලට තිබුණේ කිසිම හැඟීමක්. තනි ගමනේ මම නම් හැකි නම් දුවලා ගෙල්ලියන් මගීන්වත් ඉස්සර යන බෑ මැසේ කොස්සල් ලංගීන්වත් හුරු කළේ ඉවසීම හිටි මිනිස්සු මගේ ළඟින්ම අතේ හුරු වටයි උඩ ගැව්වේ පරවි. ගැනුනේ මේ අපිට මඩ ගැව්වා පිරිමි. යටි අරන් යන්න බෑ ගොඩ ගැව්වා තරමින්. වඩත් ඇයි මට දඩ ගැව්වේ රළමින්. මගේ උන් වෙනුවෙන් ඕන දෙයක් අරගන්නේ. අසු වෙන්න බලල කැරකෙන්න දැල්ල මං ගාන්නේ. ගැටලුව කුඩා නම් එතෙන්දි කරවානේ. අද නෙමෙයි මතුවන උඹලට මාව බලපාන්නේ. මං ආන්නේ බොල්ල බාස් ගැව්වට පාස් නෑනේ සිස්සත්තේ. අපි බහිද්දි බොල්ල හිටියේ ගස් අස්සේ. ඔව් එකෙක් මම මේකට පස්සේ ආව පව් කරපන් ඇකින් නම් අල්ලපන් මගේ අස්සේ ආව. සවල් පාරවල මිසක අල්ලන්නකන් ඈන්ද මිසින් වුණා වගේ පාරවල් දෙකට වැද්ද. කන්න එපා මැරුම් ආයෙ යාලා තව නැද්ද? හිතන කොල්ලෝ ඒයි තව නැද්ද? වාලා ඉවරයි මම මගේම වෙනසක් නෑ ඉතිහාසේ මගේ දැන් වගේම. කැරිය බාන ඔබ ළඟදීම බලගෙන ඉන්නේ දරුවෙන් නිසා මේකේ මම වගේම. ඌ විදි රාං කරා උඹල වපරැහෙන් බලාවි. ෆ්‍රී බ්‍රේක් අතීප නෑ පුතේ හැම වැහි වලාවේ. සෙට් නෑ විරාගි වද්ද මරාවි සෙල්ලමේ බරාවි. තද්ද ෆෑන මම පාදන මේ කල්ලියේ ප්‍රභාගේ පිලාගේ. මුල මතකේ කාට කුහක ගතියක් නැති හිත හොඳ එකාට කවද කැරකේ වැලේ බඹරේ. කැරකේ වැලේ බඹරේ. උපදිද්දි දොතින් අරන් සැප සම්පත් ලොකු දේවල් නොලැබුණාට මනස්කාන්ත රිදි රේඛා එති කළු අඹරේ. එති කළු අඹරේ. ඇයි ඒයි මුල මතකේ කාඩ කුහක ගතිය නැති හිත හොඳ එකාට කවදත් කැරකෙවැල්ල බඹරේ. කැරකෙවැල්ල බඹරේ. උපදිද්දි දොතින් අරන් සැප සම්පත් ලොකු දේවල් නොලැබුණාට මනස්කාන්ත රිදි රේඛා එති කළු අඹරේ. එති කළු අඹරේ. Yeah. 44 කල්ලිය. CMB connection. මරණය. Smokey out. Hey. Hey. මරණය. ඉන්නේ මං කල්ලියේ කොල්ලෝ වට කරන් බලපං දිලිසෙන්නේ වගේ රත්තරන් උඹ ගේමක් නෑ බං ස්ට්‍රිගර් Smokey yo මං නිග හැක් නැහැ ගියොත් ළඟින් එකෙක් මම ගොඩකින් කොඳ පන්න නැති උන් රවන හැටි නොදකින් සද එපා කොළඹදි මම තමයි කිං උඹේ අවසන් කටයුතු කරන්නම් සැනකින් තියන්න බෑ මං ළඟින් උඹලා ඉන්නේ දුරින් කකුල් දෙක පොළොවේ තියන් ඉන්නේ මම උඩින් ගෙනියන්න නැගින්න යටින් කියන දෙයක් කෙලින් දුවන්නේ මමයි මුලින් උඹලා එන්නේ හෙමින් මට 16යි වයස අදින්නකොට 20 මල උඹ අංක එක වෙන්න පාඩම් පොත බල බල සමාජෙට බැස කල මුල සුන මට බොල වුකහම ගලවපන් කපන් ගිහින් තනකොළ හැප්පිලා බලමුද කෙලවන්නම් උඹලට ඔළුවට එයි උණ්ඩ මාරු වෙයි උඩ යට හැදුනද මොකට පැනපන් ගිහින් මොයට රැප් නවත්තපන් සිල් ගනින් පොයට ලොකෝ උඹේ වදන් වැටුනේ කොල්ලෝ මගට කට කියවට එන්න බයයි නේද ළඟට අහිංසකයි ගෙදරට කියවිල රටට මගේ රැප් රසද අරන් බලපන් කටට කොල්ලෝ දෙන්නෙක් ඉල්ලුවා නේද තරඟයක් නවතින්න මම වෙනකම්ම මරණයක් බෝන් ලෝඩ් අහගන්නින් එක දෙයක් වපන් සද නැත්තන් හෙට මාළඹේ මළගෙයක්. Yeah. ඕනේ උඹලට රැප් සංග්‍රාමය. තව ටික දවසයි උඹේ ප්‍රාණය. පළ කරනවා අනවැකි වාරය. නැවත උප්පත්තියක් නෑ උඹේ දෛවය මානය. උඹේ මූණ දැක්ක දවසේ TV එකේ ඉදි මූණ ඇඟිලි ගා ගනින් උඹේ පුකේ. ලොකු නෑ රැප් සක් විති ජනපති 4යි 4ට රටම පදිරි. හා හිත තුල විතරක් උඹ තරුවක්. කොළඹ පුර නෑනේ මම වගේ මරුවෙක්. ඉතිහාසෙ නොදත් උඹ වගේ බූරුවෙක්. පළ පිට රට හැර මිටි එක වාරුවෙන්. හා මට ඕනේ කර යුද්ධය. උඹේ බොරු ප්‍රසිද්ධිය. මතකද බොල කලිඟ මාගගේ සිද්ධිය. හිතලා බලපන් බොට තියෙයිද බුද්ධිය. නවත්ත ගනි තොගේ ඔහෙ කියවන කට. මට තිත්තයි මුල අමතක උඹේ හිත කැත්තයි. බොරු වදන් දිදි උඹේ බලු හඬ විතරයි. හෙළ බල කය අපි 44යි. සටන් කරනවා ලැබෙන්නකම් මගේ උරුමේ. සෙත් කවි කියපන් ළඟයි තොගේ කරුමේ. ගැව්වොතින් 100ක් රැපර්ස්ලා පඳුරේ. උඹේ අනාගතේ බෝන් පැහැදිලි අඳුරේ. උඹ මැරුම් කන්නේ බෝන් මගේ රැප් වලින් අලුත් වෙඩි උණ්ඩය. J9.